ආදරේ හැමෝටම එහෙනම් ඉතින්. අපි කැපෙන්නන්නේ. අපි කැපෙන්නන්නේ බොයිස් ආ. ඇති අපි රැඟුවා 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 අපි ලයිව් බලන් ගැහුවා. හා හරිද? ඉතින් ලයික් කීයද අපේ කොල්ලෝ ටික? ලයික් කීයද අපේ කොල්ලෝ ටික? ලයිව් එක ලයික් 585 මචං ලයික් 600ක් කරමු කට්ටියම. ලයික් 600ක් කරමු කට්ටියම. හරිද? අඩ උඹ ආයේ වරේ බලමු. වෙලාවක් තිබ්බොත් අනිවාර්යෙන් එනවා. හරිද බොයිස්? අමතක කරන්න එපා. අමතක කරන්න එපා, දුන්නු සපෝට් එක මතකයි හරිද? දුන්නු සපෝට් එක මතකයි හැමෝම. වෙලාව 10ක් වෙන්න එනවා. හා දුන්නු සපෝට් එක හැමෝටම මතකයි. Thank you හැමෝම ඒ දුන්නු සපෝට් එකට. කැම් එක පොඩ්ඩක් ක්ලියර් නැති වෙති මචල්ලා. වැඩි හිතන්න එපා. මං හිතනවා ක්ලියර්ද නැද්ද දන්නේ නෑ. අවුලක් නෑ, එච්චර ලොකු සීන් එකක් නෑ. ආදරේ හැමෝටම මචං ඈ. ආදරේ දුන්නු සපෝට් එකෙන්ම ආදරේ thank you. මොනවද කියන්නේ? මොනවා හරි අහන්න දේවල් තියෙනවද කොල්ලොන්ට? අපි ආයෙත් දවසක සෙට් වෙයි. කොච්චර කාලයක් යයිද කියලා දන්නේ නෑ. මේක ගලවන්න. හරිද? කොච්චර කාලයක් යයිද දන්නේ නෑ. මේ බලපන් මගේ පාට දෙක හරිද? මේක ඩාර්ක් වෙලා මේක මේ පාටවල් දෙක බලපන්. ආදරේ ඉතින් ඔය අන්තිම 25 දෙනාට මචං එකෙන්ම ආදරේ ඊයේ. සිරාටම කියන්නේ බොක්කෙන් කියන අපි බලමු අර සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක කීයද කියලා. සබ්ස්ක්‍රයිබ් කවුන්ට් එක මචං 168යි. තව සබ්ල දෙකක් කියන පින් කරලා ලින්ක් එක කියලා පොඩි සපෝට් එකක් දෙමු. සබ්ල දෙකක් කියන පින් කරලා ලින්ක් එක පොඩි සපෝට් එකක් දෙමු මචං අපේ ව්ලොග් චැනල් එකට. ඉතින් 28 අන්තිමට මචං සබ්ලා 22214 ඉතුරු වුණේ 28 දෙනෙක් විතරයි ලයිව් එක බලන්න. සබ්ලා මෙච්චර ගානකින් අපිට අන්තිමට ඉතුරු වුණේ 28යි. හැමදාම මතකයි මොකද්ද උනේ කියලා. ලොකු ගමනක් ගියා. සඳුව මතක් කරන්න ඕනේ. හැමෝම මතක් කරන්න මට උදව් කරපු. වචනයක් නෑ අර උදව් කරපු මිනිස්සු හැමෝම මතක් කරන්න ඕනේ. ඉතින් වීඩියෝ දානවා, වීඩියෝ කන්ටෙන්ට් දානවා, අනිවාර්යයෙන්ම වීඩියෝ කන්ටෙන්ට් දානවා. ඉතින් අපි බලමුනේ. සඳුවත් එක අය ගහන්නේ 20 කෙනෙක් නැති වෙයි. දුකක් තියෙනව නැතුව නෙමෙයි, දුකක් තියෙනව නැතුව නෙමෙයි. පට්ටම දුකයි, හරිද? පට්ටම.